2024 ජනාධිපතිවරණයට ඇත්තේ තවත් දින 44ක් පමණයි. ඒ අනුව ඇප තැන්පත් කිරීමේ කටයුතු මේ දිනවල සිදුවනවා. ඇප තැන්පත් කිරීම ලබන 14 වනදා මධ්‍යහන 12ට අවසන් වීමට නියමිතයි. නාම යෝජනා බාර ගැනීම 15 වනදා උදෑසන 9 සිට 11 දක්වා සිදු කරන බවයි මැතිවරණ කොමිසම සඳහන් කළේ. මැතිවරණයට තරඟ කරන අපේක්ෂකින් සඳහා වූ ඡන්ද සලකුණු සහිත ගැසට්ටුවද ඉදිරියේදී නිකුත් කරන බවයි මැතිවරණ කොමිසම පවසන්නේ. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education තරං කරන අපේක්ෂකයන් සඳහා මේ ඡන්ද සලකුණු තියෙන අපේ ගැසට් පත්‍රයක් තියෙනවා. මේක උපලේඛන 1 සහ 2 කියන විදිහට උපලේඛන 1 සඳහන් වන දැන්ට ලියාපදිංචි දේශපාලන පක්ෂ සඳහා නිකුත් කළ තියෙන ඡන්ද ලකුණු, ඒ වගේම තමයි උපලේඛන 2 නැත්නම් B උපලේඛනයේ සඳහන් වෙනවා ස්වාධීනව තරං කරන අපේක්ෂකයන්ට ලබා ගැනීමට පුළුවන්කම තියෙන සලකුණු මාර්ග. ඒ සම්බන්ධයෙන් ගැසට් නිවේදනය යාමට නියමිතයි. මූලික වශයෙන් 15 දා නාම යෝජනා බාර ගැනීම සඳහා අවශ්‍ය කරන සියලු කටයුතු සූදානම් කරලා තියෙන මේ වන විට 14 වෙනිදා අප තැන්පත් කිරීම අවසන් වන පසු හරියටම නිශ්චිත වශයෙන් ඉදිරිපත් වෙන අපේක්ෂකයන් සංඛ්‍යාව පිළිබඳ දළ අදහසක් අපිට ගන්න පුළුවන් වෙන්නේ මේ අවස්ථාව තමයි. ශ්‍රේම රජ මුද්‍රණාලය සහ අපේ කමිෂන් සභාව අතර ගන්න මූලික ලියකියල සම්බන්ධයෙන් ඒ මුද්‍රණ කටයුතු ආකාරයෙන් සිදුවෙමින් පවතින. මේ අතර මැතිවරණ නිරීක්ෂණ සංවිධාන නියෝජිතයින් අද මැතිවරණ කොමිසමට කැඳවා තිබෙනවා. අදාළ සාකච්ඡාව අද පස්වරුවේ පැවැත්වීමට නියමිතයි. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.